සුබ දවසක් වේවා. ලෝකයේ දැනගමු තුලින් අද අපි ඔබට කියන්න යන්නේ ඔයාට විශේෂ අධ්‍යාපන සුදුසුකමක්, විශේෂ උපාධියක් හෝ වෙනත් සුදුසුකමක් නැතත් රුමේනියාවට රැකියාවක් සඳහා යන්න පුළුවන් රුමේනියාව තුල ඉදිරි වසර 5 තුල වැඩිම ඉල්ලුමක් පවතින නුපුහුණු රැකියා අවස්ථාවන් 10ක් පිළිබඳවයි. ඉතින් මීට අමතරව අපි මේ රැකියාවන් වල වැටුප් වගේම වයස් සීමාවන් ගැනත් කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම ඔබට ආරාධනා කරනවා ඔයා මේ channel එක බලන අලුත් කෙනෙක් නම් අපිට සහයෝගයක් විදියට වගේම තවත් ලෝකයේ ගැන බොහෝ දේ දැනගන්න ලෝකයේ දැනගමු අපිව subscribe කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඉතින් එහෙනම් අපි බලමු මේ රැකියා අවස්ථාවන් 10 මොනවද කියලා. අංක 1 සිල්ලර හා පාරිභෝගික සේවා රැකියා. රුමේනියාව තුල සිල්ලර හා පාරිභෝගික සේවා ආශ්‍රිතව රැකියා ගණනාවක් නිර්මාණය වී තිබෙනවා. සාප්පු සංකීර්ණවල වගේම අන්තර්ජාල වෙළඳ ව්‍යාප්තියත් සමග මුදල් අය කැමියන්, විකුණුම්කරුවන් සහ විකුණුම් සහායකයින් වගේම පාරිභෝගික සේවා නියෝජිතයින් සඳහා නිරන්තරයෙන්ම ඉල්ලුමක් පවතින බව තමයි වාර්තා වෙන්නේ. මේ රැකියා භූමිකාව සඳහා අන්තර්පුද්ගල සම්බන්ධතාවයක් පවතින පාරිභෝගිකයින්ට අවශ්‍ය දේවල් සොයා ගැනීමට උපකාර කිරීමට කැමති පුද්ගලයින්ට ඉල්ලුම් කිරීමට හැකියාව පවතිනවා. මේ තනතුරු සඳහා සාමාන්‍යයෙන් වැටුප මාසකට රුමේනියානුලේ 2000-3000 අතර පරාසයක පවතිනවා කියලා තමයි වාර්තා වෙන්නේ. සාමාන්‍යයෙන් වයස් සීමාවක් නොමැති අතර වයස අවුරුදු 18ට වැඩි රැකියාවක් කිරීමට හැකියාවක් ඇති ඕනම අයෙකුට අයදුම් කිරීමට හැකියාව පවතිනවා. අංක 2 ආගන්තුක සත්කාර හා ආහාර සේවා රැකියා. ආගන්තුක සත්කාර හා ආහාර සේවා ශේෂ්ත්‍රයට අදාළවද රැකියා අවස්ථාවන් ගණනාවක් රුමේනියාව තුල නිර්මාණය වෙලා තියෙනවා. රුමේනියාවේ සංචාරක කර්මාන්තය මේ දිනවල ඉතාමත්ම වේගයෙන් වර්ධනය වෙමින් පවතිනවා. එයින් අදහස් කරන්නේ හෝටල් කාර්ය මණ්ඩල, වේටර්වරු, පිරිසිදු කරන්නන් සහ මුළු තැන්ගේ සහායකයින් සඳහා ඉතා ඉහළ ඉල්ලුමක් පවතින බවයි. ගතික පරිසරයක වැඩ කරන්න කැමති, අමුත්තන්ට විශේෂයෙන්ම සේවා කිරීමට කැමති අය සඳහා මේ රැකියාවන් සඳහා ඉල්ලුම් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් වැටුප විදිහට මාසකට රුමේනියානුලේ 1800-2500 අතර පරාසයක විහිදුණු වැටුප් තලයක් මවුන් සඳහා හිමි වෙනවා. බොහෝ සේවා යෝජකයින් සාමාන්‍යයෙන් වයස අවුරුදු 18-50 අතර වයස් පරතරවල පුද්ගලයින් මේ සඳහා බඳවා ගැනීමට වැඩි කැමැත්තක් දක්වනු ලබනවා. අංක 3 ගබඩා හා සැපයුම් රැකියා. රුමේනියාවේ ගබඩා සහ සැපයුම් රැකියා සඳහාද වැඩි ඉල්ලුමක් පවතින බව තමයි වාර්තා වෙන්නේ. විශේෂයෙන්ම ඊ වාණිජ ව්‍යාපාර අඛණ්ඩව වර්ධනය වන බැවින් සහ ඉල්ලුමට සරිලන පරිදි සමාගම්වලට ගබඩා සේවකයින්, ඇසුරුම්කරුවන් සහ බෙදා හැරීමේ රියදුරන් සොයා ගැනීමට අපහසු නිසා විදේශ රටවලින් මේ සඳහා ශ්‍රමිකයින් ගෙන්වා ගැනීමට ඔවුන් පෙළඹී තිබෙනවා. ඉතින් ප්‍රායෝගිකව වැඩ කිරීමට කැමති, වේගයෙන් කණ්ඩායම් සමග එකතු වෙලා වැඩ කරන්න කැමති පුද්ගලයින් හට මේ සඳහා අයදුම් කිරීමට හැකියාව පවතිනවා. ඔබට මේ ශේෂ්ත්‍රයේ රැකියාවක් සොයා ගැනීමට හැකි වොත් මාසකට රුමේනියානුලේ 2500-3500 අතර ප්‍රමාණයක් උපයා ගන්න පුළුවන් කියලා තමයි වාර්තා වෙන්නේ. බොහෝ සේවා යෝජකයින් වයස අවුරුදු 18-45 අතර අපේක්ෂකයින් හට වැඩි කැමැත්තක් දක්වනවා කියලා වාර්තා වුණත් වයස් සීමාවකින් තොරව මේ සඳහා අයදුම් කිරීමට හැකියාව පවතිනවා. අංක 4 පිරිසිදු කිරීම සහ නඩත්තු කිරීමේ රැකියා. පිරිසිදු කිරීමේ සහ නඩත්තු කිරීමේ රැකියා සඳහාද රුමේනියාව තුල සෑම විටම ඉල්ලුමක් පවතිනවා. කාර්යාල ගොඩනැගිලි, පාසල් සහ පොදු ස්ථාන ඇතුළු දේවල් ඉතාමත්ම පිරිසිදුව පවත්වාගෙන යාමට අවශ්‍ය කරන කාර්ය මණ්ඩල සහ නඩත්තු සේවකයින් බඳවා ගැනීමේ වැඩි ඉල්ලුමක් පවතිනවා. දේවල් පිරිසිදුව හා හොඳින් නඩත්තු කරගෙන යාමට කැමති පුද්ගලයින් සඳහා මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. මේ රැකියා ශේෂ්ත්‍රයේ රැකියාවන් සඳහා සාමාන්‍යයෙන් මාසකට රුමේනියානුලේ 1500 ඉඳලා 2200 දක්වා පරාසයක වැටුප් හිමි වෙනවා. සාමාන්‍යයෙන් වයස අවුරුදු 18 ඉඳලා 60 දක්වා
වයස් පරතරක පුද්ගලයන් සඳහා මේකට අයදුම් කරන්න පුළුවන් කියල තමයි වාර්තා වෙන්නේ. අංක පහ, කෘෂිකර්මාන්තය සහ ගොවිතැන් ආශ්‍රිත රැකියා. කෘෂිකර්මාන්තය හා ගොවිතැන් ආශ්‍රිත රැකියාවන් සඳහාද රුමේනියාවේ මේ දිනවල වැඩි ඉල්ලුමක් පවතිනවා. ඒ වගේම ඉදිරි වසර සඳහාත් මේ රැකියා ක්ෂේත්‍රයට වැඩි ඉල්ලුමක් පවතින බව තමයි බොහෝ වෙබ් අඩවි වාර්තා කරලා තියෙන්නේ. රුමේනියාවේ ඉතාමත්ම පොහොසත් කෘෂිකාර්මික අංශයට සහ මේ සඳහා ගොවි කම්කරුවන්, පළතුරු නෙලන්නන් සහ සාමාන්‍ය කම්කරුවන්ගේ වැඩි ඉල්ලුමක් පවතිනවා. මේ රැකියාවන් එලිමහනේ වැඩ කිරීමට කැමති, ශරීරයේ වෙහෙසලා මහන්සිය ගැන හිතන්නේ නැතුව වැඩ කරන්න කැමති අයට වඩාත් සුදුසු වෙනවා. සාමාන්‍යයෙන් මාසකට වැටුප විදිහට රුමේනියානුලේ 1600 ඉඳලා 2500ක පමණ පරතරයක වැටුප් හිමි කර ගැනීමට හැකියාව පවතිනවා. බොහෝ ගොවිපලවල් වයස අවුරුදු 18ක් 55ක් අතර කම්කරුවන් සඳහා තමයි වැඩි ඉල්ලුමක් පවතින්නේ. අංක 6, ඉදිකිරීම් කම්කරු රැකියා. රුමේනියාව කියන්නේ මේ දිනවල යුරෝපා කලාපයේ ඉතාමත්ම වේගයෙන් ඉදිකිරීම් කටයුතු සිදු කරන රටක් විදිහට තමයි සැලකන්නේ. ඉතින් ඒක නිසාම ඉදිකිරීම් කම්කරුවන් හටද ඉතාමත්ම ඉහළ ඉල්ලුමක් පවතිනවා. මේ රැකියා ක්ෂේත්‍රයේ සාමාන්‍ය කම්කරුවන්, සහායකයින්, ඉදිකිරීම් ස්ථාන පිරිසිදු කරන්නන් ඇතුළු වගේ රැකියා අවස්ථාවන් පවතිනවා. මේ ක්ෂේත්‍රයේ රැකියාවල නිරත වන අයට සාමාන්‍යයෙන් වැටුප විදියට මාසයකට රුමේනියානුලේ 2200ක් 3000ක් අතර පරාසයක වැටුප් හිමි කරගන්න අවස්ථාව හිමි වෙනවා. සාමාන්‍යයෙන් මේ ක්ෂේත්‍රයේ සේවා යෝජකයින් වයස අවුරුදු 18ක් 55ක් අතර කම්කරුවන් බඳවා ගන්න තමයි වැඩි කැමැත්තක් දක්වන්නේ. අංක 7, නිෂ්පාදන හා එකලස් කිරීමේ රැකියා. නිෂ්පාදන හා එකලස් කිරීමේ රැකියාවන් සඳහාද වර්තමානයේ මෙන්ම අනාගතයේදීත් රුමේනියාව තුළ ඉතාමත්ම ඉහළ ඉල්ලුමක් පවතින බව තමයි බොහෝ විදෙස් වෙබ් අඩවි වාර්තා කරලා තියෙන්නේ. විවිධ නිෂ්පාදන එකලස් කිරීම, යන්ත්‍රෝපකරණ ක්‍රියාත්මක කිරීම සහ නිෂ්පාදන ක්‍රියාවලිය යහපත්ව පවත්වාගෙන යාමට කර්මාන්ත ශාලාවන් සඳහා කම්කරුවන්ට ඉල්ලුම පවතිනවා. මෙම රැකියාවන් බොහෝ විට ස්ථිර පෑ ගණනක් හෝ තවන්ගේ කුසලතාවයන් වර්ධනය කරගනිමින් රැකියාවන්වල නිරත වෙන්න තමයි අවස්ථාව තියෙන්නේ. සාමාන්‍යයෙන් මාසික වැටුප රුමේනියානුලේ 2000 ඉඳලා 2500 දක්වා අතර පරතරයකට මේ සඳහා සීමා වන අතර බොහෝ විට වයස අවුරුදු 18ත් 45ත් අතර කම්කරුවන් තමා මේ සඳහා බඳවාගනු ලබන්නේ. අංක 8, ආරක්ෂක නිලධාරීන්. රුමේනියාව තුළ ආරක්ෂක නිලධාරීන් සඳහාද ඉතාමත්ම ඉහළ ඉල්ලුමක් පවතිනවා. බොහෝ වෙබ් අඩවි වාර්තා කරලා තියෙන විදිහට විවිධ අංශවල ආරක්ෂක කටයුතු සඳහා මේ නිලධාරීන් බඳවාගනු ලබන අතර මොවුන් සඳහා සාමාන්‍යයෙන් රුමේනියානුලේ 1800ක් 2500ක අතර පරතරයක වැටුප් මාසයක් තුළ ලබා ගැනීමට හැකියාව පවතිනවා. බොහෝ සමාගම් මේ සඳහා වයස අවුරුදු 20ත් 50ත් අතර ආරක්ෂක නිලධාරීන් තමයි බඳවා ගන්න වැඩි කැමැත්තක් දක්වන්නේ. අංක 9, බෙදා හැරීම් සහ කුරිය රැකියා. විශේෂයෙන්ම අන්තර්ජාල සාප්පු සවාරි වැඩිවීමත් සමග බෙදා හැරීමේ සහ කුරිය රැකියාවන් වේගයෙන් රුමේනියාව තුළ වර්ධනය වෙමින් පවතිනවා. නියමිත වේලාවන්ට බෙදා හැරීම් සහතික කිරීම සඳහා සමාගම් රියදුරන්ට සහ කුරිය රැකියාවන් සඳහා පුද්ගලයින් විශාල වශයෙන් මේ දවස්වල බඳවාගනු ලබනවා. වෙහෙස මහන්සි වෙලා වැඩ කිරීමට වගේම මාර්ගවල වැඩිපුර කාලය ගත කිරීමට කැමති පුද්ගලයින් සඳහා මේ රැකියාවන් වලට අඳුම් කිරීමට හැකියාව පවතිනවා. වගේම රියදුරු බලපත්‍රයක් ඔබට තිබීමත් අත්‍යවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් මාසයකට වැටුප විදියට රුමේනියානුලේ 2000ක් 3000ක් දක්වා පරාසයක ඔබට වැටුප් හිමි කර ගැනීමට අවස්ථාව හිමි වෙනවා. මේ සඳහා වයස අවුරුදු 18ත් 45ත් අතර සේවකයින් තමයි වැඩිපුර බඳවාගනු ලබන්නේ. අංක 10, ඇමතුම් මධ්‍යස්ථාන නිලධාරීන් හා දුරකථන ක්‍රියාකරුවන්. අවසාන වශයෙන් අපි කතා කරන්න යන්නේ ඇමතුම් මධ්‍යස්ථාන හා දුරකථන ක්‍රියාකරුවන්ට ඇති රැකියා අවස්ථාවන් පිළිබඳවයි. බොහෝ ව්‍යාපාර තමන්ගේ පාරිභෝගිකයින් හට ඉතාමත්ම හොඳ සහ පුළුල් සේවාවක් ලබා දීම සඳහා ඇමතුම් මධ්‍යස්ථාන නියෝජිතයින් සහ දුරකථන ක්‍රියාකරුවන් විශාල වශයෙන් බඳවාගනු ලබනවා. මේ භූමිකාව සඳහා
හොඳ සංනිවේදන හැකියාවක් වගේම දුරකථන හසුරුවලා ගනුදෙනුකරුවන්ට උපකාර කිරීමට කැමති සහ ඒ සඳහා හැකියාවක් ඇති පුද්ගලයින් සඳහා අයදුම් කිරීමට හැකියාව පවතිනවා. මේ සඳහා ඔබට ඉංග්‍රීසි භාෂාව හෝ රුමේනියානු භාෂාව හොඳටම හැසිරවීමට හැකියාවක් තිබීම ඉතාමත්ම වැදගත් වෙනවා. මේ සඳහා සාමාන්‍යයෙන් මසකට රුමේනියානු ලේ 2000-3000 දක්වා පරාසයක වැටුප් හිමිකර ගැනීමට හැකියාව පවතින බව තමයි වෙබ් අඩවි වාර්තා කරලා තියෙන්නේ. මේ සඳහා සාමාන්‍යයෙන් වයස් සීමාවක් නොමැති වුවත් වයස අවුරුදු 18-50 අතර පුද්ගලයින් වැඩි වශයෙන් බඳවා ගැනීමට කැමැත්තක් දක්වන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් මේ තමයි ඉදිරි වසර 5 තුල රුමේනියාවේ නුපුහුණු ශ්‍රමිකයින් සඳහා වැඩිම ඉල්ලුමක් පවතින රැකියා අවස්ථාවන් 10. ඉතින් මීට අමතරව තවත් නුපුහුණු සේවකයන් සඳහා රුමේනියාව තුල රැකියා අවස්ථාවන් ගණනාවක් තිබෙනවා. මොකද යුරෝපා කලාපයේ මේවන විට වේගයෙන්ම වර්ධනය වන ආර්ථිකයකට හිමිකම් කියන රට රුමේනියාව වීම නිසා තමයි කී අවස්ථාවන් ගණනාවක් නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් අපි මීට කලින් රුමේනියාවේ රැකියා අවස්ථාවන් අධ්‍යාපනය වගේ බොහෝ දේවල් ඇතුළත් වීඩියෝ එකක් නිර්මාණය කරලා තිබෙනවා. මම ඔබට ආරාධනා කරනවා ඒ වීඩියෝ එකත් බලන්න කියලා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔබ මොනවා හරි දෙයක් ලබා ගත්තා නම් තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඔබට ආරාධනා කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන වගේම අපේ වීඩියෝ ගැන ඔබේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මොකද අපිට ඉතාමත්ම වැදගත් ඒක ඊළඟ වීඩියෝ ඔබ වෙනුවෙන් නිර්මාණය කරන්න. මේ රැකියා අවස්ථාවන් සඳහා ඔබට ඉල්ලුම් කිරීමට තනිවම සේවා යෝජකෙක් හොයාගෙන රැකියාවක් සඳහා ඉල්ලුම් කිරීමට අවස්ථාව හිමි වෙනවා වගේම ඔබට විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි රැකියා ඒජන්සියක් හරහා මේ සඳහා අයදුම් කිරීමට හැකියාව පවතිනවා. සාමාන්‍යයෙන් වර්තමානයේ වන විට රුපියල් ලක්ෂ 15ක වගේ මුදලක් ඔබට මේ සඳහා වියදම් කිරීමටද සිදු වෙනවා. ඒ වගේම රුමේනියාව තුල බොහෝ සේවා යෝජකයින් තමන්ගේ සේවකයින් හට නවාතැන් පහසුකම් වගේම ආහාර පාන ලබා දීමේ ක්‍රියාවලියක්ද පවතිනවා. ඒ වගේම තමා මේ රැකියා අවස්ථාවන් සඳහා ඔබට ඉංග්‍රීසි භාෂාව හෝ රුමේනියානු භාෂාව තිබීම ඉතාමත්ම වැදගත් වෙනවා ඔබට රැකියාව කිරීමට වගේම රුමේනියාව තුල ඔබේ ජන ජීවිතය පවත්වාගෙන යෑමට. ඉතින් මේ දේවල් වලට අමතරව මේ පිළිබඳව ඔබට දැනගැනීමට යමක් තියෙනවා නම් ඒ ගැන කමෙන්ට් කරන්න, අපි ඒ පිළිබඳව ඉදිරි වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඉතින් එහෙනම් යළිත් දවසක මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ලෝකේ දැනගමු අපිව subscribe කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්නත් කියලා ඔබට ආරාධනා කරනවා. යළිත් දවසක හමු වෙනතුරු ඔබට සුබ දවසක් වේවා.